आई बोन के लिए पिलिगान्नवा रिद्मा पिले पिटियो मगे यूट्यूब चैनल के टे इतने वॉड्रॉप बैक पेन्ना निकालें वॉड्रॉप बैक तीन रूम मेकअप तो आला टे पेन्ना नॉन के लिए हितवा इतने मेरो मेकअप माँग आसम विधि हटे सुधु पार्टिंग हैडवेला तमाय तीन ने इतने मे ओक्कम बेट्टे के इंदांग मेकअप उनसे ना ओक्कम सुधु पार्टिंग मामा तेरुवे मुकदम मामा गुड़ाक आसा पार्टक निसा इतने अपने मास्टर बेडरूम में करांग वाला खालीन देख लेते ने बांग एक अगेना वीडियो का किकतु कर लती है ना वाले तो ओन नंग देख ला नेट नंग मगे वीडियो सोचे की ही ला मगे रूम टू एक वाले तो नरबान नत पुलवां इतनी मैं दिए ने मागे वॉर्ड्रोब भेगा गोड़ा देने मागे निर्लाल तेरे पे वीडियो का तमाय आधे माँग आराम इन्हें गोड़ा खाल के ना खट्टे इल्लू पे दिया इतनी वैध खट्टे तो टेक के छुट्टा खारे बहुलत जा टेक माटे मैं वीडियो को आलट आराम इन्हें बैरी होना इतनी आधे माँ पेन्ना ना मागे वॉर्ड සහා මේක ඕගනයිස් වෙලා තියෙන්නේ කොහොමද කියලා මං අද නඳුම් පාටිස් වලට එහෙම කොයි විදිහටද මං ඒ දේවල් ඒ විදිහට තියලා තියෙන්නේ කියලා ඔයාලට අද මං මේ වීඩියෝ එකකින් අරන් එන්න. ඉතින් රැඳි ඉන්න මේ රිද්මා පිළපිටි YouTube channel එකයි. අපි බලමු මුලින්ම මේක හැදෙන විදිය කොහොමද කියලා. ඊට පස්සේ ඉතුරු ටික අරන් එන්නම්. ඉතින් අපේ වෝඩ්‍රොප් එක හැදෙන්නේ කිරිබත්ගොඩ මාස්ටර් ඉංජිනියරින් ආයතනයෙන්. ඉතින් ඒ ගැන මතක් කරන්න ඕනේ අපේ ගෙදර පෑන්ට්‍රි එකේ ඉඳන් කොටක් දේවල් කරේ කිරිබත්ගොඩ මාස්ටර් ඉංජිනියරින් ආයතනය. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ නලින් අයියා ඒකේ හිමිකරු ගොඩක් හිතවත් හිත හොඳ කෙනෙක්. ඉතින් ඇත්තටම මේ ලස්සන නිර්මාණ කරනකොට අපිට කිසිම කරදරයක් වුන්නේ නැහැ. කෝල් කර කර ඇයි පරක්කු වෙලාවට දෙන්නේ නැණි කියලා කවදාවත් අපිට කෝල් කරන්න සිදු වුන්නේ නැහැ. ඉතින් පුළුවන් අපිට කියපො හැමදාම ඒ කියපු දවසටම අපේ වැඩේ කරලා දුන්න හොඳ ආයතනයක්. ඉතින් ඒක වැඩ කරන සියලු දෙනාමත් මතක් කරන මේ මොහොතේදී ගොඩක් අවංක ගොඩක් හොඳ කාර්ය මණ්ඩලයක් ඉන්නවා කිරිපත්ගොඩ මාස්ටර් ඉංජිනේරින් ආයතනයට. ඉතින් ඔයාලත් එයාලගෙන් වැඩක් කරගන්න ඕන නම් මං කන්ටැක්ට් නම්බර් එක කලිනුත් දැම්මා. දැනුත් එකතු කරන්නම්. ඉතින් හරිම පහසු මිලට මොකද වෙන තැන් එක සසඳනකොට මෙතන ගණනුත් ඉතාමත් සාධාරණයි. ඒ නිසා තමයි මම මේ ආයතනයෙන් වැඩ කරගත්තේ.
मिल कना कथा करना मैं वॉर्ड्रॉप लकू परास हदलाने का मेकट गिया 1 मिलियन गिया थिंक एक तेक देना मेकन वर्ट हदागन बेह मकते हेम दम का वेडी निस्सा ई थिंक मास्टर इंजीनियर आते हैं तमाम मम्मी का हदा करते 1 मिलियन वर्ट तमें मैंने मे वॉर्ड्रॉप का हदा करते थिंक यह पेन मगाल टेकअप पिना मैं खाली पे मैं मेकोट सिंक स्टील वाली तम अदागन तीन मेकिन थिंक मेकअम 1 मिलियन में गिया मुकद मेटीरियल देखा मिसाइल है बै देगा मेवा अदागन बेह मुकद गोडक मगे गणाल ए विद्यार करका पुलवा ए आयत कथा करते हेम देगा करकान अमार कल्याण हेम देम गणाम वैडीसा इधिंग अनेक मुलिम मतरा अला कमेंट्स मत समर उत्तर दिन बेरी ओन रिप्लाई करना वीडियो के बाद पड़ी अदास ඉතින් මම සුදු පාටට ගොඩාක් ආස කෙනෙක් මගේ ගෙදරම සුදු පාටයි ගැමි කුස්සියයි ඒ අපි කෑම කන තැනයි ඇරෙන්න අනිත් හැම දෙයක්ම සුදු පාටින් තමයි වර්ණවත් වෙලා තියෙන්නේ इतिन मम मास्टर इंजीनियरिंग आयतने के लिए करगत वॉर्ड्रॉप एक मेटीरियल अवेला सिंक स्टील सिंक स्टील है जपान तहाड़ा इतिन वे गुड़ो किसीम प्रश्न इतिंग मट सीट सीया परीशंकर पुलवा विश्वास मे वेयोंगे गुड़ोंगे मुखद मेक जपान तहाड़ा निशा एवकी मे वॉर्ड्रॉप मगे रूम के निवेतीयेन्नी दि मास्टर बेड्रूम के निवेतीयेन्नी मम मास्टर बेड्रूम के तनिकर्म निदहस्व अपिट जीवत्तेन्न पुलुवा वटपिटावक हदला तीयेनवा इतिन मंग आसन है एके मगे मे वॉर्ड्रॉप तीयेनवा अट ए निसा तमयि वेनम रूम एकक मे संदहाम मम निर्माणे करे वाल अनिवार्य किलगे थीन तीरण मे वागे सबैकर कोहमहारी वागे अगे उत्साह अतर कोहमहारी इतर के अलगे आस देवल अलुदे अखदल अलुति मे वागे वॉड्रोबे अखदे खबदाब नतर करगा बैगे हिताप मुखने मगे गोड़ा वीडियो कमेंट्स अपटना मेक हीन हिता बे मेव खबदाब तपिटना करगा पुलवा देवल गुटा कमेंट्स तीन दकीन गोड़ा एतम पाकड़क मत गुडा दुख हेतन हे बे मंकिया उत्साह करो करा बेरदेकने अनेक मे वीडियो कॉल पेन्न एक कि अन्न के लिए हेतु मुखद दखला मेक दखला
ආසයි නමුත් අපිට මේක කරගන්න බෑනි කියලා හිතන කෙනෙක්ට කොහොම හරි ඔයාලගේ ඔයාලගේ වැටුපේ කීය කීය හරි එකතු කරලා මෙන්න මේ වෙනින් මම මේ වැටුපෙන් මේ කොටස වෙන් කරනවා කියලා ඔයාලා කරොත් අනිවාර්යෙන්ම ඔයාලට අවුරුද්දක් දෙකක් වෙනකොට ඔයාලගේ හිණි සැබෑ කරගන්න පුළුවන්. ඉතින් අන්න ඒකත් මට හිතුණා අද ඔයාලට වීඩියෝ මේ වීඩියෝ එකෙන්ම මතක් කරන්න කියලා. අපි බලමු කොහොමද මගේ මේ වෝඩ්‍රොබ් එක ඕගනයිස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මෙතනින් පටන් ගමු අපි. ඉතින් මේ ඔක්කොම මම පාටිස් වලට අඳින ඒ ඇඳුම් තමයි තියෙන්නේ. මෙතන ගොඩක් ඒවා තාම මම ඇඳලවත් නැති ඒවා තියෙනවා. මෙන්න මේක හැම මේක චීනින් ගෙන ආවේ. මම ඔයාලට පෙන්නන්න. ඉතින් මේක මම තාම ඇඳලත් නැහැ. ගොඩක් ලස්සනයි. මම ගොඩක් ආස හිතුණා මේකට. ඉතින් මේ තාම ටැකිකවත් ගලවලා නැහැ. ඉතින් මේ ෆ්‍රොක් එක මම චයිනා වලින් ගෙනාවේ පාටි එකකට අඳින්න. නමුත් මට තාම මේක අඳින්න ඕනේ කියලා හිතන තැනක් තාම හම්බුනේ නැහැ. මෙන්න මේකත් ගොඩක් ලස්සන ෆ්‍රොක් එකක්. මම එකම එක පාරයි ජීවිතේටම ඇඳලා තියෙන්නේ. ඒක හිරු ක්‍රිස්මස් පාටි එකකට මම මේක ඇඳේ. ඒකට විතරයි තාම ඇඳලා තියෙන්නේ. මෙන්න මේකත් මේ ෆ්‍රොක් එකත් මම චයිනා වලින් තමයි ගත්තේ. මෙන්න මේක ඒකත් තාම මම ඇඳලා නැහැ. ඉතින් මේකත් සාරි එකක්. මේක මං ඇන්දේ අපේ කලා ශ්‍රේෂ්ත්‍රීම වෙඩින් එකකට. ඉතින් මේක අඳිනකොට ඒ ඇඳපු දවසේ තමයි දැනගත්තේ මුලින්ම රාහුල් පුතා ලැබෙන්න ඉන්නවා කියලා. ඉතින් ඇන්තනි පවුලේ වෙඩින් එකට තමයි මම මේක ඇන්දේ. ඉතින් ජනවාරි 19 තමයි මම දැනගත්තේ මුලින්ම පුතා ලැබෙන්න කියලා. එතකොට මෙන්න මේ සාරි එක තමයි එදා හවස ඇඳන් ගියේ. පස්සේ මේ වගේ ලස්සන ලෙහෙංගා තියෙනවා. ඉතින් ගොඩක් වෙලාට මෙතන මේ මම සාමාන්‍ය එකකට එකයි අඳින්නේ. එක පාටි එකකට එක ඇඳුමයි අඳින්නේ. ඉතින් එහෙම ගොඩක් ඒවා මං බෙදා දීලා තියෙනවා. ගොඩක් ඉල්ලන අය ඉන්නෝ ඇඳුම් ඒ අයට බෙදා දීලා තියෙනවා. ඉතින් නැත්තම් මේක ගොඩක් මීට වැඩිය මේ වෝඩ්‍රොප් එක මදි වෙන තරමට ඇඳුම් ගොඩක් තිබුණා. ඉතින් එහෙම තේරුමක් නැහැනේ එකකට එකක් අඳිනකොට තව කෙනෙක් ප්‍රයෝජනත් ගන්න. අනිත් ඒවා මං දීලා තියෙන. ඉතින් මේක නිකන් මතක් වෙන්න වගේ ටිකක් තමයි මම මෙතන මේ ඉතුරුකම් තියන් ඉන්නේ. ඊට පස්සේ මෙන්න මේ කොටස තියෙනවා. මේ කොටස තියෙන්නේ ලෙහෙංගාස්. ඉතින් මේ වගේ ෂෝල් ඒවට අවශ්‍ය. ඉතින් ගොඩක් මං ඉන්දියන් විදිහට අඳිනවා. ෂෝල් ලස්සන ලෙහෙංගාස් ගොඩක් තියෙනවා එතන. එතනත් ඇඳපු නැති ඒවා තියෙනවා. එන්නකෝ පෙන්නන්න ඔයාලට. ඉතින් මෙතන මේ ලස්සන ෂෝල්. එතකොට ලෙහෙංගාස් මෙන්න මේ විදිහට ඕගනයිස් වෙලා තියෙනවා. ඉතින් එතනිනුත් පහලින් තව සාරි හැමක් තියෙනවා. ඒ තියෙන ලස්සන සාරි එකක් මේකත් තාම මම ඇඳලවත් නැහැ. මේ සාරි එකත් තාම මං ඇඳපු නැති සාරි එකක්. ලස්සන අඳින්න ඕනේ. හැබැයි ඉතින් තාම අඳින්න ඒක අඳින්න ඒ කලර් එක අඳින්න අවස්ථාවක් තාම ආවේ නැහැ. මේක හොඳට නවලා තියන්න ඕනේ නැත්නම් මේ පොඩි වෙනවා. හරි එහෙනම් අපි ඒ කොටස බැලුවානේ. දැන් ඊළඟ කොටසට යමු.
හරි අපි දැන් ඒ කොටස බලලා ඉවරයි දැන් මේ ඊළඟ කොටසට බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා ගොඩක් දෙනෙක් වන් අරින්නම කලින් මම කියන පෙන්නන කලින් ගොඩක් කාන්තාවන් ගොඩක් ගැහැණු ළමයි ආසම දෙයක් තමයි මෙතන තියෙන්නේ මොනවද එස් කරන්න බං කමෙන්ට් එකක් තියන්න දැම්ම මේක ගොඩක් දෙනෙක් ආසයි නේද ඉතින් මම පාටිස් වලට දාන මගේ හයිල්ස් එතකොට මේ වගේ ලස්සන පර්ස් හෑන්ඩ්බෑග්ස් කලෙක්ෂන් එක තියෙන්නේ මෙන්න මෙතන මෙන්න මෙතන හෑන්ඩ්බෑග්ස් එම තියෙනවා. ඉතින් මේ ඔක්කොම නෙමෙයි මගේ හෑන්ඩ්බෑග්ස් තව හෑන්ඩ්බෑග්ස් තියලා තියෙනවා තැනක ගොඩක් එදිනෙදා පාවිච්චි කරන ඒවායි ගොඩක් තව වෙනම තැනක තියලා තියෙනවා. ඉතින් මෙතන නිතරම ගන්න නැති හෑන්ඩ්බෑග්ස් එහෙම තමයි මෙතන තියලා තියෙන්නේ. ඉතින් මේ හෑන්ඩ්බෑග් එක මට දුන්නේ ත්‍රිෂාරක්. ඉතින් ගොඩක් මෙතන තියෙන මේ මගේ කලෙක්ෂන් එකේ තියෙන භාගෙට භාගයක්ම මට ඇමරිකාවෙන් ත්‍රිෂාරක් කියපු ගෙනත් දුන්න දේවල් තමයි තියෙන්නේ. අනිත් ඒවා අපේ අම්මා ඇයත් විදේශගත වෙලා ඇයත් වෙන රටක ඉන්නේ. ඉතින් ඇයත් මට එපු ඒවා තමයි ගොඩක්ම තියෙන්නේ මෙතන මේ කලෙක්ෂන් එකේ. එන්න මේකත් මේකත් ගොඩාක් ලස්සන හෑන්ඩ්බෑග් එකක් 2021 ලංකාවට එනකොට ත්‍රිෂාරක්කි මගෙන් ඇහුවා මොනවද ඕනේ හෑන්ඩ්බෑග්ස් නම් මොනවද ආස කලර්ස් කියලා අහනකොට මං කිව්වා බ්ලැක් ආසයි කියලා ඊට පස්සේ මෙන්න මේ ලස්සන හෑන්ඩ්බෑග් එක ගෙනත් දුන්නා හැබැයි මට මේක තාම දාන්න අවස්ථාවක් හම්බුනේ නැහැ අවුරුදු දෙකකට කිට්ටු වෙන්නත් වෙනවනේ ඉතින් මෙන්න මේ කොටසෙ මෙන්න මේ කොටසෙත් ඇත්තටම මේ මේකෙන් දෙක මේකෙන් දෙකක් කැරෙන්න අනිත් ඔක්කොම මට ත්‍රිෂාරක්කි තමයි gift කරේ හරිම ලස්සනයි මම ඔයාලට පෙන්නන්න මෙහෙම මෙන්න මේකට ගොඩාක්ම ගොඩක් ආසයි මොකද මේක සුදු පාටයි මේ ගොඩාක් ලස්සනයි ඉතින් මෙන්න මේකත් මට ත්‍රිෂාරක්කි තමයි ඉතින් මේ සෙක්ෂන් එකේ තියෙන ඔක්කොම වගේ මට ත්‍රිෂාරක්කි තමයි මෙන්න මේ කැලි දෙකක් ඇරෙන්න අනිත් ඔක්කොම ත්‍රිෂාරක්කි තමයි මට ගෙනත් දුන්නේ හොඳයි නේද මගේ සහෝදරි නෑනා කෙනෙක් වුණාට එයා මට ඇත්තටම මගේම සහෝදරි වගේ තමයි ඉතින් ගොඩක් ලස්සන ඒවා තියෙනවා මෙතන මෙන්න මේ මම මේකත් තාම පාවිච්චි කරේ නැහැ
ඉතින් ඒ තරම් මට ගොඩක් දේවල් දීලා තියෙනවා සහ මට මේ ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් අර සමහරකට මං පාවිච්චි කරන්න එළියට ගන්නත් මට එක ලෝභයි වගේ. ලස්සනයි ගොඩක් मेन मे देख मैंने मे देखा मन था यूज कर लाने मेक मट विथ मगे अम्मा इन आप बल मूव सेक्शन तीन थिंग मेन मे देख मैंने मे देखा यूज कर लाने था मे देख ලස්සනයිද? මෙන්න මේ වගේ මේකත් මම ගත් එකක්. තව ඇතුලේ තියෙනවා. ඒවා ඔක්කොම එක්කෝ මම නම් හරියම අඩුවෙන් අරන් තියෙන්නේ. මට අම්මයි මගේ අක්කයි දෙන්නේ මේවා තමයි. ගොඩක්ම තියෙන්නේ මෙතන කලෙක්ෂන් එකේ. දැන් ඉතින් පුළුවන් තරමට ටිකක් මම පෙන්නලා තියෙන්නේ. දැන් මේක වහන්න. ඊළඟට අපි මෙන්න මේ කොටසෙත් මොනවද තියෙන්නේ කියලා බලමු. ඒ කොටසෙත් ඉතින් පාටිස් වලට අඳින්න ඕනේව තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ලස්සන ගවුම්. ඉතින් වක් ඒවා මේ හැමකම එක පාර ඇඳලා තියෙන සහ මේවා මේ කාටවත් දෙන්න බැරි මතක තියෙන ලස්සන මතක තියෙන ඇඳුම්. ඒ වගේ තමයි මේ ටික එකතු කරලා ඉතුරු කරලා තියෙන්නේ. ඉතින් මේ ලස්සනම ලස්සන ලෙහෙන්ගා එක ඔයාලට කොහොමද දන්නේ? මට නම් ගොඩාක් ලස්සනයි. ඉතින් මේක මං ඉතාලියෙන් ගෙන්නුවේ. ඉතින් මේ වගේ ලස්සන ලොකු හෙවි වර්ක් එකක් දාපු ලෙහෙන්ගා එකක් මේක මං ගෙන්නුවේ මගේ ලොකු අම්මගේ පුතාගේ වෙඩින් එකට. ඉතින් හරියටම අද තමයි වෙඩින් එක තියෙන්නේ. නමුත් මට යන්න බැරි වුණා. මොකද රොෂාන් අයියට වැඩක් යෙදිලා තියෙනවා. ඒක ඇත්තටම අපිට කැන්සල් කරගන්න බැරි වුණා. ඒ නිසා ඉතින් වෙඩින් එකට ඇඳුණුත් ඔක්කොම ලැස්ති කරගෙනත් අවසාන මොහොතේ අපිට යන්න බැරි වුණා. ඉතින් හරිම දුකයි. අද වෙඩින් එක නෑදෑයෝ ඔක්කොම එකතු වෙලා ඇති. මට විතරක් යන්න බැරි වුණා. ඉතින් මොනවා කරන්නද? මේ ලෙහෙන්ගා එක තාම ඉතින් අඳින්න වෙන්නේ නැහැ. ඉදිරියේදී මොකකට හරි මං අඳිනවා. මොනා කරන්නද නේද? ඉතින් මේක මෙහෙම තියලා තියෙනවා. මෙන්න මේ ලෙහෙන්ගා එකටත් මං ගොඩක් කැමතියි. ඉතින් printed ලෙහෙන්ගා එකක් ගොඩක් ලස්සනයි. මං මේකට ගොඩක් ආසයි. ෆ්‍රොක් එක ගැන කියනවා නම් මෙන්න මේක මට මේකත් මතක හිටින දෙයක්. ඒකයි මම මෙහෙම තියාගන්නේ කාටවත් මේක දෙන්න නැතුව. අපි දෙන්නා සෙලිබ්‍රේට් කරපු පළවෙනි බර්ත්ඩේ කියන්නේ
අපිට මැරි කරනකන් එහෙම හම් වෙන අවස්ථාවක් තිබිලා නැහැ. ඉතින් මැරි කරාට පස්සේ තමයි මට යාව හම් වෙන්නේ. ඉතින් අපි කොයි හරි එළියට යනවනේ හැම අවස්ථාවම හම්මනේ මැරි කරාට පස්සේ වෙන පෙම්වතුන් වගේ අපි ඇවිදලා එහෙම තිබුණ නැහැ. අපේ ගෙදරත් ටිකක් නීති වැඩි. ගෙදරින් එළියට කොහොමඩවත් තනිය යන්න බෑ. මගේ අම්මගේ අක්කා මේ ලොකු අම්මා අනිවාර්යෙන් යැමරි කරලා නැහැ. ඉතින් ඒ අනිවාර්යෙන් මාත් එක්ක එයාගේ ජොබ් එක මාත් එක්ක මම යන මට ඕන කියන තැනට එයා එනවා පස්සේ මගෙත් එක්ක. මං ගැන දන්නේ මගේ යාළුවෝ හැමෝම දන්නවා. ඉතින් මගේ නෝලයි දිකට වගේ ලොකු අම්මා පස්සෙම ඉතින් ස්කෝලේ ඇරලා එලෙවල් කරලා ස්කෝලේ ඇරලා යනකොටත් එයා ඉන්නවා ගේට් එක ළඟ. අන්න එහෙම ස්කූල් වෑන් එකේ මං ස්කූල් වෑන් එක යන්නේ. ඉතින් නැති ඒ විභාග දවස් වලට එහෙම ලොකු අම්මා ගේට් එක ඉස්සරහා මට කියලා තියෙන්නේ ගේට් එක එයා නැත්නම් එයා කීයට හරි එනකම් මං හවස 3ද 4ද වෙනකම් උනත් ගේට් එක ළඟින් අඩියක් තියන්න බෑ එළියට. අන්න එහෙම ඉතින් ඒ වගේ පසුබිමක අපි දෙන්නා හම් වෙලා කියන්නේ අපි දෙන්නා ආදරය කරන්න ගත්තේ එකපාරක් දැකලා. ඉතින් ඒක විවාහයෙන් තමයි ඉතින් කෙලවර වුණේ. ඊට පස්සේ කියන්නේ අපි මට බර්ත්ඩේ එකක්වත් එයත් එක්ක සමරන්න හම් වෙලා නැහැ ආල් වෙලා ඉන්න කාලේ. ඉතින් මේන්න මේක මට ගොඩක් වටින්නේ මැරි කරාට පස්සේ මට බර්ත්ඩේ එකත් එක්ක සමරන්න හම්ුනේ පළවෙනි බර්ත්ඩේ එක. එයා මාව සර්ප්‍රයිස් කරේ. ඉතින් මම මෙන්න මේ ෆ්‍රොක් එක තමයි ඇඳේ. ඔන්න දැන් පටන් ගන්නෙ හස්බන්ඩ් වෙන්නුන කොටස. ඉතින් මේ තියෙන්නේ එයා අඳින ෂර්ට්ස් වර්ග. ඉතින් යාගේ ඇඳුම් ටික තමයි මෙන්න මෙතනින් පටන් ගන්නෙ. ඉතින් ඒ ගැන ලොකු විස්තරයක් මම කරන්න නැහැ. ඒක කරන්න ඕනේ හස්බන්ඩ්. ඉතින් යාගේ ෂර්ට්ස් ඕන ඔය විදිහට තියෙනවා. මෙතන ගත්තාම මේ සෙක්ෂන් එකේ බ්ලේසර් ඉතින් ගොඩක් තියෙනවා යාට. ගොඩක් අයට එයක් දෙනවා මම වගේම. අපි හරියට අපිට හරියට ඇඳුම් ගැනෙනවා සහ ලැබෙනවා ඇඳෙනවා ඒ දේවල් වැඩිකල් තියාගන්න නැතුව අනිත් අයට ප්‍රයෝජනෙට ගන්න අපි බෙදලා දෙනවා. ඉතින් මෙතන තනිකරම හස්බන්ඩ් වෙන්න වෙලා තියෙන්නේ. ඉතින් එයාගේ බ්ලේසර්, එතකොට මේ ටී-ෂර්ට්ස්, ෂර්ට්ස්, ෂූටින් අඳිනේවා, එතකොට වෙනම එළියට අඳිනේවා, ඒ වගේ ආ වෙන් කරගෙන තියෙනවා. ඉතින් මම මේක වැඩි අස් කරන්න යන්නේ මොකද පිළිවෙල එහෙම හිවුනොත් කියලා. මොකද එයානේ දන්නේ මේ ෂූටින් අඳින ඇඳුම් මොනවද සහ එළියට පාටි වලට එහෙම අඳිනේවා. ඉතින් උදව්වක් කිල්ලුවොත් උදව්වක් කරනවා. නමුත් මම මේක අස් කරන්න වැඩි යන්නේ නැහැ. මෙන්න මේක වෙන් වෙලා තියෙන්නේ බෙඩ්ෂීට්ස් අන්න ඒ වගේ කෙතෙක් අවශ්‍ය කරන දේවල් දාන්නේ මෙන්න මේ පැත්තේ. ඉතින් මේ පේනවනේ අපි නුවරඑළිය හරි කොයි හරි රටකට හරි යනවා නම් සීතලට අවශ්‍ය ඇඳුම් ඒ දේවල් මේකේ තමයි තියෙන්නේ. ඉතින් බෙඩ්ෂීට් ගොඩක් ගොඩක් අන්න ඒ වගේ අවශ්‍ය දේවල් මෙන්න මේ කෑල්ලේ තමයි අපි තියලා තියෙන්නේ. ඉතින් මේ කොටසේ ඇත්තටම මෙන්න මේ කෑල්ලේ තනිකරම තිබුණේ පුතාගේ ටොයිස්. මේක එකක් පිරෙන්න සෙල්ලම් බඩු තිබුණා පුතාට. මොකද පුතාගේ පළවෙනි බර්ත්ඩේ එකට අපි ලොරියක් හය කරගෙන තමයි බඩු ගෙනාවේ. තරමට ටොයිස් පුරවලා තිබුණා. ඒවත් පුතා පාවිච්චි කළා. තව අතුරන් මෙන්න මේකෙන් එකක් තිබුණා. ඉතින් ඒවා යාළුවන්ට දෙනවා පුතා පාවිච්චි කරනවා. මේවා තිබුණේ මේ කෑල්ල තිබුණේම පුතාගේ ඒවා ටොයිස් වෙන්නේ. ඔයාලා මේ උඩ මොනවද තියෙන්නේ කියලා හිතනවා ඇති නිසාම ඔයාලා ගෙදරටත් මෙන්න මේ වගේ උඩම කොටසක් තියෙනවා නම් හදා ගන්න ඕන. ඒවට මොනවද දාන්නේ? නිතරම ගැනෙන්නේ නැති දේවල් තියෙනවානේ. අන්න ඒ දේවල් තමයි අපි මේ උඩම තියෙන ඒවට දාන්නේ. ඉතින්
මේ අපි ට්‍රැවල් කරනකොට අවශ්‍ය වෙන අපේ ට්‍රැවලින් බෑග්ස් එතකොට මෙන්න මේකේ මම මගේ ක්‍රිස්මස් ට්‍රී එකක් තියලා තියෙනවා I think අවුරුද්දේ එක පාරයි පාවිච්චිට ගන්න ඉතින් අන්න ඒ වගේ දේවල් මට නිතරම අවශ්‍ය වෙන්නේ නැති දේවල් මම මෙන්න මේ ඔක්කොම මෙතන උඩ තියෙන කෑලි වලට කොටස් වලට දාලා තියෙන්නේ ඉතින් ඔයාලට පුළුවන් නිතරම ගැමි ගැමි නැති දේවල් තියෙනවානේ ඉතින් ඔයාලගේ බෑග්ස් මොන මොනවා හරි දේවල් ඒ උඩම තැනට දාන්න මේ වෝඩ්‍රොප් එක තියෙන රූම් එකේම अटैच बाथरूम तीनवा इतन गुडाकलाट हस्बंड मे वाश्रूम यूज करवा इतें मे रूम गुडाक पहसुई टीका निवी हेन हिल इन पिलावट මේ දේවල් මේ විදියට හදා ගන්න හස්බන්ඩුයි මමයි ගොඩක් මහන්සි වෙලා තියෙනවා. ඉතින් අපි දෙන්නම ගොඩක් මහන්සියෙන් අපි අපේ උපයන දේවල් ඒ විදියට මේ දේවල් වලට යොදවලා පරිස්සමෙන් අපි කරගත් දේවල් තමයි ඔයාලා අද මේ දැක්කේ. ඉතින් මේ දේවල් අපි කරගත්තා වගේම ඔයාලටත් අනිවාර්යයෙන්ම කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා උත්සාහය කවදාවත් අත්හරින්න එපා. ඉතින් දැන් ඔයාලා දැක්කනේ මගේ වෝඩ්‍රෝබ් එක කොයි විදිහටද ඕගනයිස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් අලුත් වීඩියෝ එකක් අරන් මම ඉක්මනින්ම එන්නම්. ඔයාලා කැමති නම් මගේ channel එක subscribe කරන්න පුළුවන්. ඉතින් මෙච්චර කල් මාත් එක්ක ගොඩක් ආදරෙන් හැදිලා හිටපු ඔයාලට මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ගොඩක් ආදරේ ඔයාලගේ ලැබෙන මේ කමෙන්ට්ස් හරිම සතුටුයි දකිනකොට මමත් මගේ හස්බන්ඩ් අනිවාර්යෙන්ම මේ කමෙන්ට්ස් බලනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් මම ඉක්මනින්ම ඔයාලව හම්බ වෙන්න එන්නම්. එතකන් ගොඩක් සතුටින් පරිස්සමින් ඉන්න. අයිබෝවන්.